මෙම වීඩියෝවෙන් අස්වසුම සුබ සාධක ප්‍රතිලාභ වැඩසටහනේ පළමු සහ දෙවන අදියරයන්හි මුදල් ගෙවීම් සම්බන්ධයෙන් නවතම තත්ත්වය පිළිබඳව පැහැදිලි කෙරේ. වීඩියෝවේ අන්තර්ගත ප්‍රධාන කරුණු මෙන්න. දෙවන අදියරේ ගෙවීම්. දෙවන අදියරේ ප්‍රතිලාභීන්ගේ මුදල් 2026 මැයි 15 වන දින වන විට බැංකු ගිණුම්වලට බැරවීමට නියමිත බව සඳහන් වේ. මෙම දිනය සිකුරාදා දිනයක් බැවින් හදිසි අවශ්‍යතා ඇති අයට එදිනම හෝ ATM කාඩ්පත් මගින් ඕනෑම වේලාවක මුදල් ලබාගත හැකි බව පවසයි. පළමු අදියරේ ප්‍රමාදය. පළමු අදියරේ ප්‍රතිලාභීන්ගේ මුදල් ගෙවීම් සම්බන්ධයෙන් යම් ප්‍රමාදයක් පවතින බව මෙහිදී කියවේ. ඒට ප්‍රධාන හේතුව ලෙස දක්වන්නේ අප්‍රේල් මාසයේදී පද්ධතියේ ඇති වූ තාක්ෂණික දෝෂයක් ටෙක්නිකල් එරර් නිසා ඇතැම් අයට වැඩිපුර මුදල් බැර වී තිබීමයි. පද්ධති යාවත්කාලීන කිරීම. දැනට එම තාක්ෂණික දෝෂය නිවැරදි කරමින් පද්ධතිය යාවත්කාලීන කරන බැවින් පළමු අදියරේ අයගේ මුදල් බැරවීම ප්‍රමාද විය හැකි බවත් මැයි මාසය අවසන් වීමට පෙර ඒ පිළිබඳ විසඳුමක් ලැබෙනු ඇති බවත් සඳහන් වේ. වැඩිදුර තොරතුරු සහ ඉදිරි යාවත්කාලීන කිරීම් දැන ගැනීමට චැනලය සමග රැඳී සිටින ලෙස ප්‍රකාශ කරමින් වීඩියෝව අවසන් වී.